අද නෙත්‍යෆම් ධර්ම දක්ෂිනාවේ දේශක ආනන්ද වහන්සේ පූජ්‍යපාද මාතර මහින්ද ස්වාමින් වහන්සේ අවසරයි ස්වාමින් වහන්සේ සාදු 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 සමන්ත චක්කවාලේසු गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमोक्खदं धम्मस्सवन कालो अयं बदंता धम्मस्सवन कालो अयं बदंता धम्मस्सवन कालो अयं बदंता नमो तस्स भगवतो अरहतो सब्ब धम्मेसु पटिहत ज्ञान चारस्स दस बल दरस्स चतुवीसारच्च विसारदस्स सब्ब सत्तुत्तमस्स धम्मिस्स रस्स धम्मराजस्स धम्मत्सामिस्स तथागतस्स सब्बन्युनो सम्माचारस्स दस बल दरस्स चतुवीसारच्च विसारदस्स सब्ब सत्तुत्तमस्स धम्मिस्स रस्स धम्मराजस्स धम्मत्सामिस्स तथागतस्स सब्बन्युनो सम्मा संबुद्धस्स उतुम्मो भाग्यवतुन् वहन्सेट मागे उतुम्मो नमस्कारय वेवा धम्मस्वामी लोकस्वामी भाग्यवतुन् वहन्सेटैति धर्मयक् देशना करण मे विलावे मागे मुविन् वरदि वचनयक् पिटनो वेवा मिथ्यादुष्टिक वचनयक् पिटनो वेवा मगे अदहसक् धर्मयट विरुद्धव पिटनो वेवा उतुम्मो भाग्यवतुन् वहन्सेगे सत्यमो बुद्ध वचने भाग्यवतुन् वहन्से सतुट वेन आकारयट देशना करन्न मट शक्तिय लबेवा ए संदहा सियलु आर्यन् वहन्सेलागे अनुग्रहय लबेवा सियलु सत्पुरुषयन् वहन्सेलागे अनुग्रहय लबेवा सियलु शासनारक्षकयन् वहन्सेलागे अनुग्रहय लबेवा भाग्यवतुन् वहन्सेगेम उतुम्मो धर्मय अवबोध करगेन उतुम चतुरार्य सत्य धर्मेम अवबोध कर गणित्वा साधु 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 सद्धर्म श्रवणाभिलाषी कारुणिक गुणगरुक पिंगवात्नी अद दवसेदी पिंगत हेम दिनाम मे विलावे बलापुरुत्तु वन्नी भाग्यवत् अरहत् सम्मा संबुदुरजानन वहंसी विसीन ओबेत् मगेत् निवन पिनिस महाकरुणावें देशना कोट वदाल सुवासो दहसक धर्मस्कंद्य नतरीं इतामत्म वटिन धर्मकारणावक श्रवणे करन्नटाई अदमे उतुम्मो इरिदा धर्म दक्षिणावे दायकत्वेगेन कटयुतु करनु लबन्नी मातले वरकामुर पोसिलेन पेदेसे अंक 27 पदिंची सुदर्श लक्माल समर विजय सह कांचना दिशानायक सह तिहास देवनिक समर विजय पुता कियने मिनिमे पिंगोतुन पिरिस अपि ए पिंगोतुन्ट देशनाव अवसानी पुण्यानुमोदना किरीमे अरमुनि अदत इरिदा धर्म दक्षिणा धर्मानुशासनाव आरंभ करन्नई मे विलावे बलापुरुत्तु वन्नी अद धर्म देशनाव संदहा पिंगोतुनि मम मातृकावलेस तोरागत्ता बहुम वटिन गाता रत्निया अज्जेव किच्छं आतप्पं को जन्या मरणं सुवे नहिनो संगरं तेन महासेनेन मच्चुना बुदुरजानन वहंसी मज्जिम निकाये
महा कच्चायन बद्देकरत सूत्रेहि देशना करपु गाता रत्निया भाग्यतो नहंसे देशना करनवा महासेनेन मच्चुना मे महासेना सहित मारया समग नहिनो संगरांतेन कौरुवत गिविसुमक गहगेन नेहे मे महासेना सहित मारया समग कौरुवत गिविसुम गहगेन नेहे कोई विलावे मरणीय इनवद कियला අපි කවුරුවත් දන්නෙත් නේ මහා සේනා සහිත මාරයත් එක්ක ගිවිසුමක් ගහගෙන නැති නිසා කෝ ජඤ්ඤා මරණංසුවේ කොයි වෙලාවේ මරණේ එනවද කියලා අපි කවුරුවත් දන්නේ නැහැ. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා අජේව කිච්ඡං ආතප්පං මේ අද අදම ආතාපි වීරිය වඩන්නට ඕන. කෙලෙස් තවන වීරිය වඩන්නට ඕන. අපේ භාග්‍යවතුන් වහන්සේ ඒ ගාථාවෙන් දේශනා කරලා තියෙනවා. පින්තුනි සැබවින් අපි කවුරුවත් මේ මාර්යා සමග කිවිසුම් ගහගෙන නැහැ. අපි දන්නේ නැහැ අපේ මරණේ කොයි වෙලාවෙ එනවද කියලා. ඒ නිසා භාග්‍යතුන් හස්සේ දේශනා කරන්නේ මේ ආතාපි වීරිය වඩන්න කියලා. මොකද මේ ආතාපි වීරිය කියන්නේ? ආතාපි කියන්නේ වීරියට තවත් කියන නම. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පෘථග්ජන සත්වයා සසර පුරාවටම කෙලෙස් ගොඩක් ප්‍රගුණ කරලා තියෙනවා. ससर पुरावटम किलेस राशिया प्रगुन करला तियन्नी ए प्रगुन करपु किलेसन होंदट वडला तियन निसा ए जीवितवल ए कारना तुलीन ए किलेस इताम इक्मनी इस्मतु वेनवा कियला ससरे गुडा किलेस वडला तियन निसा इताम इक्मनी ए किलेस इस्मतु वेनवा ए किलेस इस्मतु वेन निसा ससर सत्वया इतामत इक्मनी ए किलेस वलट एदिले यनवा මොකද සසරේ පින්වතුනි ඒ කෙලෙස් දීර්ඝ කාලයක් පුරුදු පුහුණු කරගත්තු නිසා හිත පින්වතුනි තාම ඉක්මනටම කෙලෙස් වලට ඇදලා යනවා ඒක තමයි සසරේ තිබෙන අති භයානක බව අපි යම් කිසි අකුසල කර්මයක් පුරුදු කරනවා නම් යම් ජීවිතයක මතුමතු ජීවිතවල ඒ අකුසල කර්මයේ කරද්දී අර කලින් කරපු අකුසල කර්මෙහි පුහුණුව ඒකට උපකාර වෙනවා පුරිමා පුරිමා අකුසලා ධම්මා පච්චිමානං පච්චිමානං අකුසලානං ධම්මානං උපනිස්සයෝ පච්චයෝති පච්චිමා භාගතුන් හන්සේ දේශනා කරලා තිනා අනේ විදියට මුලින් මුලින් කරන ලද අකුසල කර්ම පසුව පසුව කරන ලද අකුසල දීර්ඝ කාලයක් පින්වතුනි මේ කෙලෙස් වලට හිත පුරුදු පුහුණු වෙලා තියෙන නිසා බලන බුදුරජාණන් වහන්සේ ඔය සමහර භික්ෂුන් වහන්සේලාට එවැනි ධර්ම කාරණා දේශනා කරලා තියෙනවා සමහර භික්ෂුන් වහන්සේලා පූර්ව ජීවිතවල වඩපු සමහර අකුසල කර්ම මේ ජීවිතේ ඉතාමත් නික්මන්ට බලවත් වෙලා ඉස්මතු වෙන ආකාර භාගතුන් හන්සේ දේශනා කරලා තියෙනවා විශේෂයෙන්ම රාගය වගේ කෙලෙස් ධර්ම එහෙම භාගතුන් හන්සේ පනවලා තියෙනවා යම් යම් අවස්ථාවන් වල සසරේ පුරුදු කරපු ඒ අකුසල කර්ම මේ ජීවිතේ කොයි විදිහකට දිස්මතු වෙන්නේ කියලා අර දවසක් බුදුරජාණන් වහන්සේක දේශනාවක් කරනවා එක්තරා ජීවිතයක එක්තරා ඍෂිවරයෙක් ළඟ තවත් ඍෂිවරයෙක් ඍෂිභාවයට පත් වෙලා ධාන මට්ටම් 8ටම සමවැදිලා අෂ්ට සමාපatti ලබලා හුදකලා විවාසය කළා මේ ඍෂිවරයාගේ නම ඉසිසිංහ අලම්බුසා ජාතකේන කතාවක් මම මේ කියන්නේ ඒ ඉසිසිංහ තාපසතුමා බොහොම බලවත් ඉසිසිංහ තාපසතුමාගේ මේ බලවත් බව ශක්‍ර දෙවියෝ පවා බියට පත් වුණා මොකද ශක්‍ර දෙවියන්ගේ ස්ථානීය පවා අභිභවනය කරන්න පුළුවන් බලයක් තියෙන මහ බලවත් ඍෂිවරයෙක් තමයි ඉසිසිංහ තාපසතුමා කියලා කියන්නේ. දැන් මේ ශක්‍රදේවියෝ තමන්ගේ බලය පිළිබඳ තණ්හාවෙන් ඉන්නේ. සාමාන්‍ය පෘථග්ජන ලෝකයේ තියෙන ප්‍රබල කරුණ. තමන්ගේ බලය ඉක්මවලා යමෙක් කටයුතු කරනවා නම් තමන්ට වඩා බලවත් කෙනෙක් ඉන්නවා කියලා දැනෙනකොට අධික බලකාමීන් තණ්හාවට පත්වෙච්ච මාන්නයට පත්වෙච්ච එවැනි අය ඒ බලය රැකගන්න බොහෝ දේවල් කරනවා පෘථග්ජන ලෝකයේ තුල දකින්න ලැබෙන කිලිස් ධර්මයක් දැන් ශක්‍ර දෙවියොට තමන්ගේ තන රැකගන්න තමන්ගේ බලය රැකගන්න තමන්ට වඩා බලවත් කෙනෙක් ඉන්නවා කියලා දැනුනම බියටපත් වෙලා තීරණේ කළා මේ ඉසිසිංහ තාපසතුමාගේ සිල් බිඳින්න ඒකට ශක්‍ර දෙවිය තෝරගත්තේ දෙකෝටි 50 ලක්ෂයක් ඉන්න ශක්‍රදේවියන්ගේ දිව්‍ය ස්ත්‍රී නතරින් පිඟුතුනි ශක්‍රදේවිය තෝරගත්තා
ඊටාම අලංකාරම භාර්යාව වන අලම්බුසා දෙව්දුව දෙකෝටි 50 ලක්ෂයක් දිවිස්ත්‍රීන් අතර අලංකාරම දිවිස්ත්‍රිය තමයි අලම්බුසා කියලා කියන්නේ ඈව තෝරගත්තා ඈව තෝරගෙන ඈ තව තවත් දිව්‍ය ආභරණ වලින් දිව්‍ය වස්ත්‍ර වලින් සැරසෙව්වා එතකොට හිතන්නකෝ ඈ කොච්චර අලංකාරද කියලා ධර්මයේ සඳහන් කරන්නේ මනුෂ්‍ය ලෝකේ රූප සම්පත්තිය ඉක්මවපු අභිභවනීය කරපු රූප සම්පත්තියක් දෙවියන්ට තියෙන්නේ එවැනි උසස් දිව්‍ය සම්පත්තියක් ලැබපු මේ අලම්බුසා දෙකෝටි 50 ලක්ෂයක් දිවි ස්ත්‍රීන් අතරත් ප්‍රමුඛත්වයට පත් වුණා එවැනි ප්‍රමුඛත්වයට පත් වෙච්ච දිවි ස්ත්‍රිය තව තවත් සුවඳ වලින් තව තවත් ආභරණ වලින් තව තවත් වස්ත්‍ර වලින් අලංකාර කරලා අර ඉසිසිංහ තාපසතුමා ඉන්න ආරාමයට එවනවා ඉසිසිංහ තාපසතුමා මෑ දැකලා බියට පත් වෙලා තමන්ගේ කුටිය සැඟ වුණා දෙවෙනි දවසේදී තමන්ගේ කුටියට මේ අලම්බුසා නොකියාම පැමිණෙනවා ඈ දිහා දැකපෝ ඉසිසිංහ තාපසතුමාට තමන්ගේ හිත පාලනය කරගන්න බැරුව ඈ එකපාරටම වැළඳගත්තා ඒ වැළඳ ගන්නවත් එක්කම ඉසිසිංහ තාපසතුමා බලවත් කෙලෙස් වලින් පීඩාවටපත් වෙලා සිහි මූර්ජා වුණා සිහි මූර්ජා වෙච්ච මේ තාපසතුමා අවුරුදු 3ක් යනකම් ඇඳේ වැතිරිලා හිටියා සිහියේ ඉපදුනේ නෑ බියටපත් වෙ චලම්බුසා අවුරුදු 3ක් යනකම්ම ඉසිසිංහ තාපසතුමාගේ ළඟටම වෙලා හිටියා මොකද ඉසිසිංහ තාපසතුමා බොහොම සිල්වත් බොහොම බලවත් සිල්වතුන්ගේ සිල් බින්දින එක කොයිතරම් දරුණු අකුසල කර්මයක්ද කියලා ඇය දන්නවා සිල්වත් අයගේ සිල් බින්දිනවා කියන එක මොනතරම් භයානක අකුසල කර්මයක්ද කියන එක ඇය දන්නවා මුලින් චක්‍රදේවියෝ මේ ඉල්ලීම කරද්දිත් ඇය ඒක ප්‍රතික්ෂේප කරා නමුත් චක්‍රදේවියන්ගේ දැඩි ඉල්ලීම නිසාම තමයි ඇයි මේකට පෙළඹුණේ නමුත් දැන් ඇය දන්නවා ඇයි කරේ කොයිතරම් භයානක අකුසල කර්මයක්ද කියලා අවුරුදු 3කට පස්සේ තාපසතුමාට සිහි ආවා සිහි එළඹිච්ච තාපසතුමා අඬන්න ගත්තා කවුද මට මේ අපරාධය කළේ කියලා නොපෙනී ඉන්න අදිෂ්ඨාන කරපු අලම්බුසා දෙව්දුව තාපසතුමා ඉදිරියේ පෙනෙනසේ සලස්සලා තාපසතුමාට කියනවා ස්වාමීනි මම තමයි ඒ වරද කළේ හැබැයි මගේ කැමැත්තට නෙවෙයි ශක්‍රදේවියන්ගේ කැමැත්ත මත කියලා ඒ කතාව කිව්වා ඒ වෙලාවේදී තාපසතුමා ඇයට සමාව දෙනවා මොකද දෙව්දුවත් ඒක දැනගෙනම තමයි සමාවිල්ලුවේ තාපස වරුන්ගේ ළඟ තියෙන බලය දෙව්දුව දන්නවා තමන්ට මේ අපරාධය කරපු කෙනා විනාශ වේවා කියලා ඇසිපිය ගැහුවොත් ඇස් දෙක අරින්න කලින් තමන්ගේ ඉදිරියේ මේ කෙනා විනාශ වෙනවා ඒ තරම් මහ බලයක් මේ තාපස වරුන්ට තියෙනවා තාපසතුමයි විලේ කියනවා මම නුඹට හානියක් කරන්නේ නේ නමුත් මම මේ ස්ථානේ යනවා මම මහ වණයට ගිහිල්ලා ඒ මහවණී නැවතත් මම මේ ධාන වලට සමවදිනවා මගේ හිත මම සමාධියටපත් කරගන්නවා මම ධාන වලට සමවැදිලා නැවතත් මට පිරිහි ගියපු අභිඥාමන් සියල්ලක්ම ලබනවා එසෙල් ලබන්න බැරුණොත් මම මැරෙනවා කියලා ඉසිසිංහ තාපසතුමා ගිහලා නැවතත් හිත සමාධිගත කරගෙන නැවතත් අර නැති වී ගියපු ධාන සම්පත් ඔක්කොම ලබා ගත්තා බුදුරජාණන් වහන්සේ මේ ජාතක කතාව දේශනා කරලා එතන කියනවා බුදුහාමුදුරන්ගේ කාලේ ශාසනය ගැන ඇල්මින් පැවිදි වෙච්ච එක්තරා භික්ෂුවක් එක්තරා ස්ත්‍රියක් දැකලා ඈ පිළිබඳ සිත උපදවගෙන උපවිදි වෙන්න ගියා. පිටුතුරේ ඒ වෙලාවේ සඳහන් කරනවා බුදුරජාණන් වහන්සේ ඒ භික්ෂුව වෙන කවුරුවත් නෙවෙයි. එදා අර තාපසාරාමයේ හිටපු ඉසිසිංහ තාපසතුමා. භික්ෂුවට හිත ගියපු ස්ත්‍රිය වෙන කවුරුවත් නෙවෙයි. එදා තාපසතුමාගේ සිල් බිඳින්න ආපු අලම්බුසක් දෙව්දුව මේ කාරණාවෙන් මම පෙන්වන්න උත්සාහ කළේ බුදුරජාණන් වහන්සේ එතනදී පෙන්වලා දෙනවා එදා ඉසිසිංහ තාපසතුමා අර දිවි ස්ත්‍රිය ප්‍රතික්ෂේප කරාට නමුත්තර මුල් වෙලාවේ දිවි ස්ත්‍රිය පිළිබඳ ඇල්මක් ඉති ඉපදුනා ඒ ඉපදිච්ච ඇල්ම තාපසතුමාගේ හිත පතුලේ තැම්පත් වුණා ඒ සිතුවිලි ඉවත් කරන්න තාපසතුමා වෑයම් කරේනේ අන්නේ කැමැත්ත තමයි පිංගතුනි මේ ජීවිතේ අර ස්ත්‍රිය පිළිබඳ ඇල්මක් ඇති වෙන්න හේතු උනේ. ඒතර බලන්න අපි සසරේ පුරුදු කරන අකුසල කර්ම සසරේ පුරුදු කරන කෙලෙස් ධර්ම
පිංගුතුනේ අපගේ සංසාර ජීවිතයට කොයි විදියකට බලපානවද කියලා අපේ පිංගුතුන් හිතලා බලන්න. එතකොට මේ ජීවිතී අපි සමහර කරන අකුසල කර්ම පිංගුතුනේ අපේ මේ සසරට පුරුද්දක් වෙනවා. හැබැයි ඒකේ භයානක බව තමයි ඕක භවයෙන් භවයේ භවයෙන් භවය පුරුදු කර කර පුරුදු කර කර වර්ධනය කර ගන්නවා මිසක් අපි ඕක නැති කරන්න වෑයම් කරපු කාලය ඉතාම අල්පයි. ඒ නැති කරන්න වෑයම් කරන්නේ බුද්ධෝත්පාද කාලයකදී පමණයි. අබුද්ධෝත්පාද කාලවල ඒක නැති කරන්න වෑයම් කරනවා කියන එක ඉතාම දුෂ්කරයි. බුද්ධෝත්පාද කාලවලදී පමණයි ඒක පිංගුතුනි දුරු කරන්න පුළුවන් ධර්මය හරියට අහන්න පුළුවන් කමක් ලැබෙන්නේ. එහෙම ධර්මයේ තුල හිත පිහිටුවාගෙන අපි ඒක පුරුදු පුහුණු කරගත්තේ නැති වුණොත් නැවතත් ඒ අකුසල කර්ම පිංගුතුනි මෝර මෝර ඒ අකුසල කර්ම තව තවත් ශක්තිමත් වෙවි ශක්තිමත් වෙවි තවත් ඉස්සරහට යනවා. බලන්න පිංගුතුනි අර යක්ක පහාර කියලා සූත්‍රයක දේශනාවක් දවසක් තියෙනවා. අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ මුගලන් මහරහතන් වහන්සේ දවසක් එක්තරා පර්වතයක් අසල හුදකලා බිමක අහසෙහි කිසිම බාධාාවක් නැති ගහක් කොළක් වැලක්වත් කිංවත් බාධාාවක් නැති හිස් එලි මහනක සාරිපුත්ත මහරහතන් වහන්සේ මුගලන් මහරහතන් වහන්සේ සමාධි සමාපත්තියකට සමවැදෙලා වැඩ ඉන්නවා. ඒ වෙලාවේ ඔතනින් අහසෙන් ගියපු එක්තරා බලවත් යක්ෂයෝ දෙන්නෙක් අතරින් එක්තරා යක්ෂයෙකුට සාරිපුත්ත මහරහතන් වහන්සේ දැකලා මෙනි මෙහිම සිතුවිල්ලක් පහළ වුණා. ඒ තමයි සාරිපුත්ත මහරහතන් වහන්සේගේ හිසට පහරක් එල්ල කරන්න. ඒ දේශනාව තුල තවත් විස්තරු ලෙස මේ කාරණා විස්තර කරලා තියෙනවා. මොකද උන්වහන්සේ සමාධි සමාපත්තියට සමවැදලා ඉන්නේ රාත්‍රී කාලයක. එදා පූර්ණ චන්ද්‍රයා පායපු වෙලාවක එවන් වෙලාවක පිඟුතුනි මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ හිස බාලා මේ මොහොතේ වැඩ ඉන්නේ. සු චන්ද්‍රා ලෝකයෙන් හිස දීප්තිමත් ලෙස බැබලෙනවා. අන්නේ බැබලෙන හිස දිහා දැකලා තමයි යක්ෂයාට මේ පහර දෙන්න හිතුනේ. ඒ වෙලාවේදී පිංගුතුනි අනිත් යක්ෂයා වලක්වද්දිම අර යක්ෂයා ගිහිල්ලා සාරිපුත්ත මහරහතන් වහන්සේගේ හිසට පහරක් දුන්නා. පිංගුතුනි පහර කොච්චර බලවත් පහරක්ද කියලා කිව්වොත් රියන් හතහමාරක් විශාල ඇතෙකුට පහර දුන්නා නම් ඒ ඇතා පොළව කඩාගෙන යට යනවලු. ඒ තරම් ප්‍රබල පහරක් මේ යක්ෂයා සාරිපුත්ත හාමුදුරන්ට ඉල්ල කළේ. නමුත් මුගලන් හාමුදුර ඇවිල්ලා උන්වහන්සේගේ මෙන්න මේ පහර දීම දැකලා අහනවා ස්වාමීනි කොහොමද ඔබ වහන්සේට අපහසුයිද වේදනාවක් දැනෙනවද? සාරිපුත්ත මහරහතන් වහන්සේ කියන්නේ පින්වත් මොග්ගල්ලාණන් වහන්සේ අල්ප වේදනාවක් දැනෙනවා. එතකොට තමයි මුගලන් හාමුදුරු කියන්නේ ස්වාමීනි ආශ්චර්ය අද්භූතයි. ඔබ වහන්සේගේ මේ ආශ්චර්යමත් අද්භූත දෙයක් මම දැක්කේ ඔය ගහපු පහර රියන් හතහමාරක් උස ඇතෙකුට ගැහුවා නම් ඒ ඇතා පොළව කඩාගෙන යට යනවා. කෛලාසකූට පර්වතයට ගැහුවා නම් කෛලාසකූට පර්වතය කෑලි කෑලි වලට කුඩු වෙලා යනවා. එවැනි පහරක් ඉල්ල කරත් ඔබ වහන්සේ සුළු වේදනාවක් තියෙනවා කියන එක හරි පුදුමයි. මෙතන මට කියන්න ඕන කම තිබුණේ ඒ යක්ෂයා පින්වතුනි ඒ වෙලාවේ පහර ඉල්ල කළේ අතීත ජීවිතේ පුරුදු කරගත්තු පුරුද්දක් නිසා. පෙර අතීත ජීවිතයක සාරිපුත්ත මහරහතන් වහන්සේ මුණගැහිච්ච කාලෙක ඒ සාරිපුත්ත මහරහතන් වහන්සේත් එක්ක පින්වතුනි වෛරයක් ඇති කරගෙන තියෙනවා. ආන්නේ වෛරය නිසා තමයි මේ ජීවිතේ දැක්ක ගමන් පහර දෙන හිතුනේ. අන්න එතකොට බලන්න අතීත ජීවිතවල පුරුදු කරගන්න අකුසල කර්ම අපිට මේ ජීවිතවලට කොච්චර භයානක ලෙස බලපානවද බලන්නකෝ. යක්ෂයා කරගත්තේ කොයිතරම් බරපතල අකුසල කර්මයක්ද? එතනම සඳහන් කරනවා ඒ යක්ෂයා පොළොව මතට ඇදගෙන වැටෙනවා තමන්ගේ ඉර්ධිය නැති වෙලා 168,000ක් විශාල මහාමේරු පර්වතයේ දරණ මේ මහ පොළොව මේ යක්ෂයව දරා ගන්න බැරුව මේ පෞකාරයව දරා ගන්න බැරුව මහ පොළොව දෙබෑ වුණාලු. පණ පිටින් විනීපාත ක්‍රමයට පිංගුතුන අවීචයට ඇදගෙන ගියාලු. විනීපාත කියන්නේ අවීචියක නමක් නෙවෙයි. විනීපාත නිරය කියන්නේ පණ පිටින් අවීචයට අරන් ගියා කියන එකටයි. එතකොට බලන්න අර පූර්ව ජාතිය පුරුදු කරගත් අකුසල කර්මය තමයි යක්ෂයාට මේ ජීවිතේ වෙන බරපතල අකුසල කර්මයක් කරගන්නට හේතු පාදක වුණේ. එතකොට බුදුරජාණන් වහන්සේ මෙන්න මෙහිම දේශනා අන්න ඒ වගේ අකුසලයට හුරු වෙලා තියෙන අකුසලයට හැඩ ගැහිලා තියෙන මේ හිත වීරිය වඩලා කුසලයට පුරුදු පුහුණු කරන්න කියන භාග්‍යතුන් වහන්සේ. අපි වීරිය වඩලා කුසලයට පුරුදු පුහුණු කරන්න ඕන.
දැන් බලන්න මේ ජීවිතේ අපේ ජීවිතවල පින්වතුනි කොයි තරම් අකුසල කර්ම ওই වගේ බලපානවද අපේ ජීවිතවලට දැන් සමහර වෙලාවට පෘථග්ජන භාවයේ නිසා සමහර කෙනෙකුගේ අතින් විවිධ විවිධ අකුසල කර්ම වෙනවා ප්‍රාණඝාත වෙනවා සොරකම් වෙනවා කාමේ වරදවා හැසිරෙනවා බොරු කියනවා සුරාපානය කරනවා මේ වගේ ගත්තම කොච්චර අකුසල කර්ම වෙනවද එතකොට පින්වතුනි ඔය අතරනොත් බලන්නකෝ සමහරට සිත තුල කොච්චර අකුසල කර්ම වැඩිනවද කයින් වචනෙන් කරන වගේ දේශී ඉපදිනවා සමහර මාන්නයන් ඉපදිනවා අපේ හිත තුල එහෙම ඉපදිනවා අපිට සමහරලට මිනිස්සු දැක්කම කේන්ති යනවා ඒක අපි අඩුපාඩුවා කෙනෙක් වරදක් කරනවා දැක්කම අපි ඒ වරද කරන කෙනාගේ වරදයි ඒ මිනිස්සයවයි දකින්නේ අපි දේශ සහගත සිතුවිල්ලකින් අපි පිංගුතුන් හිතනවද ඒක ඔබ අපගේ ජීවිතවලට සසරට උපකාරයක් සලසනවා කියලා අපි පාරෙතොට යනකොට අපට එදිනෙදා මුණ ගැහෙන යම් කිසි කෙනෙක් දැක්කම ඔහු කරන වරදක් දිහා අපි දකිනකොට අපි බොහොම ද්වේෂයෙන් ඒ දිහා දකින්නේ ඒකත් අපේ තියෙන කෙලෙස් ධර්මයක් දැන් සාරිපුත්ත මහරහතන් වහන්සේ අනිත්‍යයේ පව දුරු කරන්න අවවාද දුන්නට පාප ගරහි පාපයට ගැරහුවට සාරිපුත්ත මහරහතන් වහන්සේ කිසි වෙලාවක දේශයෙන් ඒ දේවල් කළේ නැහැ. උන්වහන්සේ දේශය නැති කරගත්තු කෙනෙක්. උන්වහන්සේ දේශසහගත සිතුවිල්ලෙන් ඒ වැරදි දිහා දැක්කේ නැහැ. එතකොට අපි තුල පින්වතුනි කෙනෙක් වරදක් කරනවා දකිනකොට ඒ වරදයි ඒ පුද්ගලයාවයි අපි දේශසහගත සිතකින් නම් දකින්නේ. එතකොට අපි තුලම දන්නේම නැතුව කිලිස් ධර්මයක් තවත් කෙනෙක් නිසා පුරුදු කරගන්නවා. තවත් කෙනෙක් කරන අකුසල කර්මයක් නිසා අපි වෙන පැත්තකින් අකුසල කර්මයක් අපි පුරුදු කරගන්නවා. එතකොට ඒ පුරුදු කරගන්න අකුසල කර්මය අපේ සංසාර ජීවිතේට පින් උතුණි බලපානවා. අන්න එහෙම අකුසල කර්ම තමයි ඔය සසරෙන් සසරේ භවෙන් භවය භවෙන් භවය පින් උතුණි අපි අරගෙන යන්නේ. මාන්නයත් එහෙමයි. මාන්නය කියන එකත් අපි තුල ඒ විදිහටම පුරුදු පුහුණු වෙනවා. දැන් සමහර වෙලාවට තමන්ගේ ඉන්න තත්ත්වේ නිසා මාන්න ඉන්න පුළුවන්. තමන්ගේ උගත්කම නිසා මාන්නයක් තින්න පුළුවන්. නෝගත් අය දැක්කම තමන් වගේ ඉගෙනගත්තු නැති අයව දැක්කයින් පස්සේදී තමන්ට එනවා අදිමානිය. ඒ වගේම තමයි තමන්ගේ ධනවත්කම තමන්ගේ බලවත්කම නිසා තවත් මාන්නයක් එනවා. තමන් ඉන්න නිවස දිහා බල්ල වෙන්න පුළුවන්. තමන් පාවිච්චි කරන වාහනේ දිහා බල්ල වෙන්න පුළුවන්. තමන් අඳින ඇඳුම් පැළඳුම් දිහා බලල වෙන්න පුළුවන්. තමන් පළඳින ආභරණ දිහා බලල වෙන්න පුළුවන්. පින්වුතුනි අපි දන්නේම නැහැ ඊටාම සියුම් ලෙස පින්වුතුනි මේ කෙලෙස් ධර්මයෙන් දියුණු වෙනවා. එතකොට ඔන්න ඔය වෙලාවට තමන්ට සිහිය උපදව ගන්න පුළුවන් නම් ධර්ම කාරණා මෙනෙහි කරලා මට දැන් මෙන්න මේ කෙලෙසේ ඉපදුනා. හැබැයි ඒකට ධර්මයෙන් දියුණු වෙච්ච හොඳ දැනුමක් තියෙන්න ඕන. හොඳ ප්‍රඥාවක් තියෙන්න ඕන. අර බුදුරජාන් වහන්සේය එක දේශනාවක් කරන මම ලබන සතියේ දේශනාව අපේ පින්වත්තුන්ට දේශනා කරන්න අදහස් කරගෙනත් ඉන්නවා මේ ධර්මීය අතුරුදහන් වෙන හේතු භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා ඒ ධර්මීය අතුරුදහන් වෙන හේතු අතර බුදුරජාණන් වහන්සේ පෙන්වල දෙනවා එකක් තමයි තමන් ධර්මීය ඉගෙන ගන්නේ නේ ඒ ඉගෙන ගන්න නැතිකම නිසාම ධර්මීය අත්තමඤ්ඤාය ධම්මමඤ්ඤාය ධම්මානුධම්ම පටිපන්නෝ ඒ කියන්නේ අර්ථය පරීක්ෂා කරලා බලන්නේ නේ ධම්මමඤ්ඤාය ඒ ධර්මීය තමන්ගේ ජීවිතයට එකතු කරගන්න වෑයම් කරන්නේ නේ ඇයි වෑයම් කරන්නේ නැත්තේ දහම් දැනුම නැති නිසා තමන් තමන් පිළිබඳවම විමසන්න බැරි වෙලා තියෙන්නේ ධර්ම දැනුම ගොඩාක් දෙනෙකුට නැතිකම නිසා එතකොට තමන්ට වෙන පාඩුව තමයි දැන් රෙදි පෙට්ටියක මගුල් ගෙදර යන්නේ ඇඳුම වෙනම මල ගෙදරකට අඳින ඇඳුම වෙනම පන්සලකට පැලඳ ගන්න පුළුවන් දැන් මට මේ ද්වේෂය ආවා මගේ දැන් ද්වේෂය සහගත සිතුවිල්ල තමයි මේ මගේ ළඟ ඇවිල්ලා තියෙන්නේ දැන් මට මේ ඇවිල්ලා තියෙන්නේ මාන්නය මගේ දැනුම නිසා මට මාන්නයක් ඇවිල්ලා මගේ තියෙන ධනවත්කම මට මාන්නයක් හැටියට ඇවිල්ලා තියෙන්නේ එහෙම එන වෙලාවට පිඟුතුනි වහ වහාම අර රෙදි පෙට්ටියෙන් අදාළ වෙලාවට වස්ත්‍රය අදාළ වස්ත්‍රය ඇඳ ගන්නවා වගේ අදාළ ධර්ම කාරණාව ඒ වෙලාවට එකතු කර ගන්න පුළුවන් නම් පිඟුතුනි තමන්ට මේ කෙලෙස් සිත පාලනය කර ගන්න පුළුවන් මොකද අපි ගොඩාක් වෙලා තියෙන අපි හැම වෙලාවකම
අනිත් අයගේ වැරදි දකින්න තමයි හැම වෙලාවකම උත්සාහ කරන්නේ. අපි අපේ වැරදි දකින්න නෙවෙයි අපි වැඩිපුර උත්සාහ කරන්නේ. ගොඩක් දෙනෙකුට ධර්මයෙන් දියුණු වෙන්නේ බැරි කම ඔන්න ඕකම තමයි හේතුව. ධර්මයෙන් දියුණු වෙන්නේ බැරි වෙලා තියෙන්නෙම ඒ ධර්මය අරගෙන ඒක ගබඩා කරගෙන ඒ ගබඩාවෙන් කරුණු අරගෙන අනිත් තයි ගඩුපාඩුකම් තමයි හැම වෙලාවකම දකින්න බලන්නේ. ඊට වඩා පිංඔතුනි තමන් ගඩුපාඩුකම් දකින්න. තමන් ගැන මෙනෙහි කරන්න, තමන් ගැන හිතන්න. මොකද අනිත් අයගේ අඩුපාඩුකම් දකින්න දකින්න ඒ තුලත් අපි තුල පිංඔතුනි ඇති වෙන්නේ කිලිස් ධර්ම. කෙනෙක් වරදක් කරනවා නම් නිදානයක් පෙන්වලා දෙනෝ වගේ වරද පෙන්වලා දෙන්න. ඒක සත්පුරුෂේ කල්යාණ මිත්‍රෙක් කැටිට කරන්න. හැබැයි අසත්පුරුෂ කමින් නොමනා විදියට ඒ වැරදි විවේචනය කරන්න එපා. ඒ වැරදි තවත් කෙනෙකුට පෙන්වලා දෙන නිවැරදි කරගන්න අර්ථයෙන්. නැත්තම් වෙන්නේ තමන් තුළම පිංඔතුනි තව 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 කෙලෙස් බලවත් වෙවි බලවත් වෙවි යනවා මිසක් තමන් තුළ පිංඔතුනි දියුණුවක් ලැබෙන්නේ නැහැ. අර බුදුරජාන් වහන්සේගේ කාලෙක තරා භික්ෂුන් වහන්සේ නමක් හිටියා. උන්වහන්සේ බුදුරජාණන් වහන්සේගෙන් කමඨහනක් ලබාගෙන මේ තෙරුන් වහන්සේ තවත් භික්ෂුන් වහන්සේලා පිරිසකට මේ කමඨහන කියලා දීලා එක්තරා වනයේකට යනවා භාවනා කරන්න. ගියපු වෙලාවේ අර මහතෙරුන් වහන්සේ දැන් අනිත් පරිවාර භික්ෂුන් වහන්සේලා පිරිසට අවවාද දෙනවා, නුඹලා ධර්මී පුරුදු පුහුණු කරන්න. අපි මේ ආවේ නිදා ගන්නවත් අලස කමින් ඉන්නවත් ප්‍රමාද වෙන්නවත් නෙවෙයි. අපි මෙතනට ආවේ ධර්මී පුරුදු පුහුණු කරන්න. ඒ නිසා විවේකිය දුරු කරලා භවනාවේ නිරත වෙන්න කියලා දැන් ඔන්න අවවාදයක් දීලා උන්වහන්සේ කුටියට වඩිනවා. දැන් අර භික්ෂුන් වහන්සේලා පිරිස වීරියෙන් භවනා කරනවා. භවනා කරලා කායික දුබල බවක් ඇති වෙච්ච වෙලාවට උන්වහන්සේලා තමන්ට වෙහෙසක් ඇති වෙච්ච වෙලාවට ඒ වෙහෙස නිවා ගන්න මද වේලාවක් උන්වහන්සේලා නිදා ගන්නවා. ඒක පාන්දර ඉඳලා වෙන්න පුළුවන් මද වේලාවක් නිදා ගන්නවා. දැන් අර භික්ෂුන් වහන්සේ ඇවිල්ලා බලනකොට අර භික්ෂුන් වහන්සේ සැතපෙනවා. එතකොට බලන්න අර තමන් ධර්මයේ ජීවිතයට එකතු කරගෙන තමන් වඩන්නේ නැතුව අනිත් අයට ධර්මයේ පුරුදු පුහුණු කරන්න ගියාම වෙන විනාශය. භාග්‍යතුන් වහන්සේ භික්ෂුවට චෝදනා කරනවා. ඒක ගරහනවා. මොකද තමන් ධර්මයේ තුල පුරුදු පුහුණු කරගන්නවා නම් ධර්මයෙන් දියුණුවක් වෙනවා නම් දන්නේම නැතුව පින්ඔතුනි අනිත් පිරිසත් ඒ ධර්මයෙන් දියුණු කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා දැන් අපි හැම වෙලාවකම බලන තමන්ගේ මේ කෙලෙස් සිත හඳුනාගෙන ඒ කෙලෙස් සිත පුළුවන් තරම් පින්ඔතුනි පාලනය කරන වෑයම් කරන්න. ඒ වගේ දේශ සහගත සිතුවිලි එන්න පුළුවන්. එතකොට ඒක පාලනය කරගන්න ඕන. ඊළඟට සමහරලාට මෝහ සහගත සිතුවිලි එන්න පුළුවන්. තමන්ගේ තියෙන පොතපතින් ලබාගත්තු දැනුමින් වෙන්න පුළුවන්. එකිනෙකා කියපු කතා නිසා වෙන්න පුළුවන්. පාසල් වලින් විශ්වවිද්‍යාල වලින් ලැබපු දැනුමින් වෙන්න පුළුවන්. ඔය වගේ දැනුම් වලින් ඔය වගේ දෘෂ්ටීන් වලින් පෝෂණය වෙච්ච ඥානයක් නම් තමන්ට තියෙන්නේ. ඒ ඥාණයෙන් සමහර වෙලාවට ධර්මීය මනින්න ගියාම එන්නේ මිත්‍යා දෘෂ්ටික සිතුවිලි. හිතට පහළ වෙන්නේ මිත්‍යා දෘෂ්ටික සංකල්ප. එතකොට ධර්මීය හරියට පුරුදු පුහුණු කරලා ඉගෙන ගත්තේ නැති නිසා ඒ කෙනාට පිංගතුනේ ඒ මෝහය බලවත් වෙලා බොහෝ අකුසල කර්ම කරගන්නවා. ඉතින් ඒ වගේ අවස්ථාවන් වල තමන් ධර්මී පිළිබඳ අධ්‍යයනය කරලා අන්න ඒ කෙලෙස් සිත පිංඔතුනි පාලනය කරගන්න. ඊළඟට දැන් කියන්න පුළුවන්. සමහරලාවට කෙනෙක් සම්බන්ධ වෙනකොට අර තමන් මාන්නින් ඉඳගෙන ඒ කෙනා දිහා දකින්න පුළුවන්. නමුත් එහෙම තමන්ගේ හිත තුළ ඒ කෙලෙස් ධර්මයන් වඩා ගත්තොතින් ඒකත් තමන්ගේ සසරට පිංඔතුනි බාධාවක් වෙනවා. අනිත් අයට අනුකම්පා කරන්න, අනිත් අයට කරුණා මෛත්‍රිය දක්වන්න ඕන. හැබැයි ඒ කිනාට ඒ කරුණා මෛත්‍රිය දක්වද්දී තමන්ගේ සිත තුළ කෙලෙස් උපදවගෙන නම් ඒ දේ කරන්න උත්සාහ කරන්නේ පිංඔතුනි තමන්ට වෙන්නේ ලොකු අලාභයක්. මෙන්න මේවා පිංඔතුනි සිහිනුවණින් හැම වෙලාවකම මෙනෙහි කරන්න ඕන. සිහිය ප්‍රඥාව මූලික කරගෙන හැම වෙලාවකම පිංඔතුනි මේක දකින්නට ඕන. දැක දැක
පුළුවන් තරම් මේ කෙලෙස් සිත පාලනය කර ගන්නට ඕන මම මේ කාරණාව සඳහන් කළේ පිංගුතුනි මේ කෙලෙස් සිත කොච්චර බලවත්ද කියලා කියනවනම් අපි යම් යම් කාරණාවල් වලින් බලවත් වුණාම අපේ හිත දන්නේම නැතුව පිංගුතුනි අකුසලයට බර වෙනවා තනියෙන් ඉන්න ගමන් තමන්ගේ හිත තුල ඒ වගේ අකුසලයක් තෝරගෙන තමන්ගේ වැරද්දා කඩුපාඩුවක් තෝරගෙන ඒ වරදේ ඒ අඩුපාඩුව හදාගන්න වෑයම් කරන්න කොච්චර දුෂ්කරද කොච්චර අමාරුද කියලා බලන්න එතකොට අර ඒ අමාරු බව ඒ දුෂ්කර බව යට කරගෙන වීරිය උපදවා ගන්නවා කියන එකට තමයි මේ ආතාපි වීරිය කියලා කියන්නේ ඉතින් ඒ ආතාපි වීරිය පිංගතුනේ අපි උපදව ගත්තොත් අර රන් වලල්ල රන් මුදුවක් බවට පත් කරන වගේ පිංගතුනි දැඩි වෑයමක් දරුවතින් අපට මේ කෙලෙස් සිත පාලනය කරගන්න පුළුවන් ඒ කෙලෙස් සිත යට කරගෙන කුසලයේ බලවත් කරගන්න පුළුවන් හිත කුසල් වඩන්න කුසල් කරන්න පුරුදු පුහුණු කරන්න පුළුවන් පිංගතුනි මහ බෝසත්වරු සසර පුරාවටම පාරමී ධර්ම පූර්ණේ කරනවා කියලා කරන්නේ මොකනේ දැඩි ලෙස මේ හිත කුසලයට නැඹුරු කරනවා බලන්නකෝ ඒ සඳහා කොච්චර වෑයමක් උන්වහන්සේ දැරුවද ජීවිත කී වාරයක් දන් දුන්නද තමන්ගේ දරුවෝ කොච්චර වාරයක් දන් දුන්නද තමන්ගේ බිරිඳ කී වතාවක් දන් දුන්නද ඒව කෙලවරක් නෑ මොකද ඒ සසරේ ඒ තරම් දීර්ඝ කාලයක් වීරිය වඩන්නේම අර කෙලෙස් පාලනය කරන්න පුහුණු වෙන්න ඒතර අපිත් පිංගතුනි නිවන් දකින්න යන යන්නේ ඒ නිවන් දකින්න යනකොට මේ සියලුම කෙලෙස් ටික නැසෙන්න ඕන අපි කෙලෙස් නැසීලා ඉවරුණෙන් පස්සේදී තමයි නිවන් දකින්නේ නිවන් දැක්කම නැසෙන කෙලෙසයක් නැහැ කෙලෙස් නැසීලා ඉවර වෙන දවසට තමයි නිවන් දකින්නේ මොකද බොහෝ දිනෙකට හිතන දෙයක් තමයි නිවන් දැකලා ඉවරුනාම කෙලෙස් නැසන්න එහෙම දෙයක් නැහැ නිවන කියන්නේ මේ කොහෙවත් තියෙන එකක් නෙවෙයි නිවන තියෙන්නේ පිංගුතුනේ අපි ළඟමයි. ඒ අපි ළඟ තියෙන නිවන අපි ඉස්මතු කරලා ගන්න ඕන. මොකද මේ කෙලෙස් වලින් ඒ නිවන වැහිලා තියෙන්නේ. අන්න ඒ කෙලෙස් වලින් වැහිලා තියෙන නිසා ඒ කෙලෙස් කඩ කඩ පිංගුතුනේ දුරු කරගත්තම ඒ කෙලෙස් සම්පූර්ණයෙන්ම නැති කරගත්තයින් පස්සේදී අන්න නිර්වාණය පිංගුතුනේ ඉස්මතු වෙනවා. නිර්වාණය අවබෝධ වෙනවා. අපි සිල් අරගන්න කොටත් කරන්නේ ඕකමනේ. බලනකෝ අටසිල් ගන්න දවසට අපි කොහොමද අදිෂ්ඨාන කරන්නේ රහතන් වහන්සේලා ජීවිතේ ගියත් සත්තු මරලා නැහැ ඒ නිසා අද දවසේ මම ජීවිතේ ගියත් සත්තු මරන්නේ නැහැ රහතන් වහන්සේලා ජීවිතේ ගියත් හොරකම් කරලා නැහැ ඒ නිසා අද දවසේ මම ජීවිතේ ගියත් හොරකම් කරන්නේ නැහැ රහතන් වහන්සේලා ජීවිතේ ගියත් කාමයේ වරදවා හැසිරුනේ නැහැ ඒ නිසා මම අද දවසේ ජීවිතේ ගියත් මං කාමයේ හැසිරෙන්නේ නැහැ ආනේ විදියට තමයි පිංගතුනි මේ සිල් ගන්න දවසට උපෝසත අෂ්ටාංග සීලිය සමාදන් වෙන්නේ මොකද්ද මේ කරන්නේ අර කෙලෙස් නසන්න පුරුදු වෙනවා කෙලෙස් දුරු කරන්න පුහුණුවක් ඇති කරගන්නවා ඒතර මෙන්න මේක තමයි පිංගතුනි අපේ ජීවිත තුල තියෙන්නට ඕන අපිට ඔය හැම දෙයකටම උපකාරයක් වෙන්නේ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය අපට නොලැබුණොත් අපි සසරේ පිංගුතුනි අසරණ වෙනවා ධර්ම ශ්‍රවණයේ තින වටිනාකම ආන් ඒකම තමයි මොකද අපි බණ අහන්න අහන්න තමයි මේව අපට හඳුන ගන්න පුළුවන් වෙන්නේ අපව දැක ගන්න පුළුවන් වෙන්නේ අපිව හඳුන ගන්න පුළුවන් වෙන්නේ අපේ කෙලෙස් සිත අපට පෝෂණය කරන එක වළක්වා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ ධර්මයේ තුලින්ම තමයි පිංගුතුනි අපට ඒ දේවල් කරගන්න පුළුවන්ගෙන ඒ නිසාම තමයි භාග්‍යතුන් වහන්සේ දේශනා කරන පළවෙනියට හොඳින් බණ අහන්න ධර්ම ශ්‍රවණය කියන එක වටින්නේ පිංගුතුනි ආන්න ඒ තැනට මොකද අපිට පිංගුතුනි දැනුම නැහැ හරි දේ මොකද්ද වැරදි දේ මොකද්ද කියලා තෝරගන්න අපට දැනුම නැහැ ඒකනේ බුදුරජාන් වහන්සේ දේශනා කරන්නේ නෝචේ යස්ස සකා බුද්ධි විනයෝවා සුසික්කිතෝ තමන්ට බුද්ධියක් නැත්තම් හරි දේ තෝරගන්න ඒ හරි දේ කියලා දෙන ශාස්ත්‍රුවරයෙක් තුල හික්මින්න ශාස්ත්‍රුවරයෙක් ළඟ හික්මින්න
කියන්නේ ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ නම් උත්තර ශාස්ත්‍රවරයන් වහන්සේ ළඟ යමෙක් හරියට හික්මුණොත් අන්නේ ඒ කිනාට හරි දේවල් මොකද්ද වැරදි දේවල් මොකද්ද කියලා තෝරලා බේරලා ගන්න පුළුවන්. මොකද අපේ හිත කැමති දේවල් අපි හරි විදියට දකිනවා. අපේ හිත අකමැති දේවල් අපි වැරදි විදියට දකිනවා. ඉතින් ඔය දේවල් අපි තෝරලා බේරලාගෙන තෝරා බේරාගෙන අපිට හරි දේ හරි විදියට දකින්නත් වැරදි දේ වැරදි විදියට දකින්නත් අපට පුළුවන් කමක් ලැබෙන්නේ ධර්මීය තුලින් පිංඔතුනි දියුණු කරගත්තු ප්‍රඥාවක් තිබුණොත් පමණයි. ඔය ප්‍රඥාව නැත්තම් අපිට ඔය ප්‍රඥාව නැත්තම් බාගතුනාස දේශනා කරනවා වනේ අන්ද මහින්සෝව චරෙය්‍ය බහුකෝ ජනා වනේ ඉන්නවා එක්තරා අන්ද ඇතෙක් මේ ඇතා බොහොම ශක්තිමත් මේ ඇතා බොහොම බලවත් හැබැයි ඇතා අන්දයි මේ අන්ද ඇතා තමන්ගේ අර කායික බලේ පිළිබඳව තමන්ට තියෙනව ලොකු සක්කාය දිට්ඨිය ඇයි ඇතා බොහොම තේජවත් ඇතා ගස් පෙරලනවා ඇතා ගල් පෙරලනවා ඒ තරම් ශක්තිමත් ශරීරයක් ඇතාට තියෙන්නේ මේ ශක්තිමත් ශරීරයක් තියෙන ඇතා අන්දනම් ඒ ඇතාට පිංඔතුනි අනතුරක් වෙන්න පුළුවන් ඉඩකඩ හැම වෙලාවකම වැඩි නමුත් ඇතා අවබෝධ කරගන්නේ නැත්නම් මට බොහොම බලවත් ශක්තියවත් ශරීරයක් තිබුණට මගේ ඇස් දෙක අන්දයි කියලා ඕක අවබෝධ කරගත්තේ නැති වුණොත් ඇතාගේ ඒ දුර්වල කමින්ම ඇතා විනාශයට අරගෙන යනවා ඇතා තමන්ගේ අර කායික ශක්තිය පිළිබඳ සක්කාය දිට්ඨියකින් ඒ කියන්නේ තමන්ගේ කය පිළිබඳව තියෙන ආත්ම විශ්වාසයෙන් වණී ඇවිදිනවා ඇවිදින ගමන් වලක් දැක්කොත් ඔය වලේ වැටෙන්න පුළුවන් මඩවගුරක් දැක්කොත් ඔය මඩවගුර එරෙන්න පුළුවන් ඇයි ඉදිරියට මොන ගැහෙන අනතුර ඇතාට පේන්නේ නැහැ මොකද ඇතා අන්දයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ධර්මීය තුලින් පෝෂණය කරගත්තු ධර්මීය තුලින් දියුණු කරගත්තු ප්‍රඥාවක් නැති කෙනා මෙනි මේ වණී අන්ද ඇතා වගේ ධර්මයේ තුලින් දියුණු කරගත්තු ප්‍රඥාවක් නැති පුද්ගලයා මේ වනේ අන්ධ ඇතා වගේ මොකද ඒ අන්ධ ඇතා තමන්ගේ කය පිළිබඳව තණ්හාවක් මාන්නයක් තියෙන වගේ අර ධර්මිය නොදන්න දුෂ්ප්‍රඥ බාලයටත් පිඟුතුනි සසර පිළිබඳව තියෙන අනවබෝධය එතකොට කුසල් අකුසල් හරියට දන්නේ නැති නිසා සමහර වෙලාවට හරි දේ වැරදි විදියට දැකලා ප්‍රතික්ෂේප කරන්න පුළුවන් වැරදි දේ හරි විදියට දැකලා ප්‍රතික්ෂේප කරන්න පුළුවන් ඔය වගේ අනතුරු පිංගුතුනි ඕනතරම් ඒ කෙනාට ඉන්න පුළුවන් එතකොට ඒ පුද්ගලයා ධර්මයේ දන්නේ නැති නිසා අර ඇතා අන්ධ බව පිළිගන්නේ නැති නිසා වලවල් වල වැටෙනවා වගේ ඒ පුද්ගලයාත් පිංගුතුනි බොහෝ අකුසල කර්ම කරලා සසරේ පිංගුතුනි අතිශයම දුක් විඳින දුර්වලෙක් බවට පත් වෙනවා බලන්න පිංගුතුනි එහෙම තමන් කරන දේ හරි දේ නිවැරදි දේ කියලා හිතලා කොයිතරම් සසරේ අනුතුරු වලට පත් වෙච්ච මිනිස්සු අපේ බුද්ධ ශාසනයෙම හිටියද එක උදාහරණයක් කියන්නම් අපේ චක්කුපාල හාමුදුරුව බලන්න චක්කුපාල හාමුදුරුව එක්තරා ජීවිතයක වෛද්‍යවරේ දවසක් එක දුප්පත් කාන්තාවක් තමන්ගේ ළඟට එනවා තමන්ගේ ඇස් දෙක අන්ධයි ඒ අන්ධ ඇස් දෙක සුවපත් කරගන්න. ඉත වෛද්‍යවරට කියන්නේ වෛද්‍යතුමනි මගේ ඇස් දෙක පේන්නේ නැහැ. හැබැයි මම දුප්පත්. ඔබතුමා මගේ ඇස් දෙක සුවපත් කරලා දුන්නොත් මම ජීවිත කාලෙම ඔබතුමාට බැලමිහවරකම් කරන්නම් කිව්වා. මේ ස්ථානේ දාසකම් කරන්නම් කිව්වා. වෛද්‍යවරේ පොරොන්දුෙන් ඇයි ගැස් දෙක සුවපත් කළා. ඉතින් දැන් ඇය තමන් ගැස් දෙක සුවපත් වුණා කියලා දැනගත්තම ඇය මෙහෙම කල්පනා කරනවා. මේක වෛද්‍යවරට කිව්වොත් දැන් පොරොන්දු වෙච්ච පොරොන්දු ඉටු කරන්න වෙනවා. ඒ නිසා ඇය මොකද කිව්වේ? ඇය වෛද්‍යවරට වංචාවක් කරා. අනේ වෛද්‍යතුමනි
යන්තම් හරි පේනස් දෙක පවා ඔබතුමාගේ බෙහෙත් දාලා නැති වුණා කිව්වා. මොකද මට මේ කරපු අපරාධය කියලා වෛද්‍යවරට චෝදනා කරා. වෛද්‍යවරයා දන්නවා මම කරන්නේ මේ කපටි වැඩ. මේ ගෑස් දෙක පේනවා. වෛද්‍යවරයා ඈට පාඩමක් ඉගැන්නුවා. ඈ කරපු වංචාවට. මොකද පාඩම? ඈට බෙහෙතක් දුන්නා. එහෙනම් මේ තමයි මගේ ළඟ තියෙන අන්තිම බෙහෙත. මේ බෙහෙත දාලා සුවපත් වුණේ නැති වුණොත් මට කරන්න දෙයක් නැහැ කියලා දුන්න බෙහෙතක් ඒ දුනස් දෙකන් දෙවෙනි බෙහෙත. බලන්න පිංගුතුනේ එතන සමහරලාට වෛද්‍යවර කරපු දේ හරි කියලා හිතෙන්න පුළුවන්. ඇයි වෛද්‍යවරට වංචාවක් කරානේ? නමුත් ඒ තමන්ට කරපු වංචාවට නැවත බලයක් පෙන්වන්න ගිහිල්ලා තමන්ගේ ශක්තිය පෙන්වන්න ගිහිල්ලා අන්තිමට මොකද වුනේ? අනුන්ට පාඩම් උගන්වන්න ගියපු තමන්ට ජීවිත සිය දහස් වාර ගණන් ඊට පාඩමට ප්‍රතිපාඩම් ඉගෙන ගන්න උනා. තමන්ටම තමයි ජීවිත ගණන් පාඩම් ඉගෙන ගන්න උනේ. නිවන් දකින්නකම පිංගුතුනි පාඩම් ඉගෙන ගත් එක නිකලෙ. නිවන් දකින්නාත්ම භාවයේ චක්කපාල හාමුදුරන් ගෑස් දෙක අඳ උනා. උතර බලන්න පිංගුතුනි දැන් ඒ එහෙම තත්යකට පත්ුනේ මොකක් නිසාද? අර තමන්ගේ බාල බව තමන් හරියට වටහා ගත්තේ නැති නිසා. තමන්ට මේ දේ තෝරගන්න දැනුම නැති බව තමන්ට හරියට වැටහිච්ච නැති නිසා. චක්කුපාල හාමුදුරන්ට විතරක් නෙවෙයි මේ දහම තේරුම් කරගත්තේ නැති වුණොත් අපටත් වෙන්නේ සංසාරේ උයුට වඩා අනතුරු. මොකද හරියට ධර්මයෙන් දියුණු කරගත්තු පෝෂණය කරගත්තු හිතක් නැති වුණොත් පිංගුතුන අපි තාම ඉක්මනට කෙලෙස් වලට ගැටෙනවා. අපි තාම ඉක්මනට කෙලෙස් එක හැප්පෙනවා. අපි දන්නේ නැහැ අපි කෙලෙස් එක ගැටි ගැටි කෙලෙස් එක සටන් කර කර කෙලෙස් වලින් අපිව යට කරගෙන අපිව නසනකම් පිංගුතුන අපි දන්නේ නැහැ. ඒක තමයි මේ අන්ධ භවයේ තිබෙන විශේෂත්වය. ඇත්තටම ධර්මයේ නොදන්න කෙනා සසරේ පිංගුතුනි අන්ධයෙකුට සමානයි. ධර්මයේ දැනගත්තොත් තමයි පිංගුතුනි ඒ කෙනාට ප්‍රඥාව පහළ වෙන්නේ. ධර්මයේ නොදැනගත්තම ඒ කෙනා අන්ධයෙකුට සමානයි. ඒ ධර්මයේ නොදන්නා කම නිසා පිංගුතුනි තමන්ට බලය තියෙනකොට තමන්ට ශක්තිය තියෙනකොට පෙර සසරෙන් ගෙන ආපු මහ පිං තියෙනකොට ඒ පිං වලින් පිංගුතුනි ඒ කෙනා අර කෙලෙස් එක සටන් කරනවා. දැන් අපේ බුදුහාමුදුරන්ගේ ශාසනයේ හිටියා කුණ්ඩදාන මහරහතන් වහන්සේ කියලා 80 මහ ශ්‍රාවකයන් වහන්සේ නම. ප්‍රථමයෙන් සලාක ගන්න භික්ෂුන් වහන්සේලා අතරින් අගතැම්පත් ආරණ්‍ය වහන්සේ නම. පිගුතුරි උන්වහන්සේ කාශ්‍යප භාගතුන් වහන්සේගේ කාලයේදී එක්තරා රුක්ෂ දෙවියෙක්. මේ කාශ්‍යප භාගතුන් වහන්සේ වැඩ ඉන්න කාලේ උන්වහන්සේ රුක්ෂ දෙවියෙක්. කාශ්‍යප භාගතුන් වහන්සේ කියන්නේ අපේ භාගතුන් වහන්සේට කලින් භාගතුන් වහන්සේ. මිට අන්තර කල්පයකට කලින් තමයි උන්වහන්සේ පහළ වුණේ. මේ ශාසනයේ කාශ්‍යප භාගතුන් වහන්සේගේ ශාසනයේ හිටියෙක්තරා භික්ෂුන් වහන්සේලා දෙනම උන්වහන්සේලා දෙනම පිළිබඳ විශේෂ කීර්ති නාමයක් පැතිරලා තිබුණා. ඒ තමයි උන්වහන්සේලා දෙනම අතිශයම සමගි සම්පන්නයි කියලා. දැන් මේ කීර්ති නාමය මිනිසු අතර විතරක් නෙමෙයි දෙවියන් අතර ප්‍රසිද්ධයි. දැන් උන් රුක්ෂ දෙවියන්ට ඕක අහන්න ලැබුණා. රුක්ෂ දෙවියෝ ඕක අහලා මොකද හිතුවේ? මම ඔය දෙනමගේ සමගි සම්පන්න බව නැති කරලා පෙන්වන්න. දැන් බලන්න අර තමන්ට කෙලෙස් නිසා තමන්ගේ බාල බව නිසා තමන්ගේ අන්ධ බව නිසා සසරට පිංගුතුනි කොච්චර භයානක අනතුරුද දෙම්මි කරගන්න හදන්නේ. තමන් මේ කරන්න යන වැඩෙන් මෙලව දියුණුවකුත් නැහැ, පරලොව දියුණුවකුත් නැහැ, දිව්‍ය සම්පත් ලැබෙන්නෙත් නැහැ, නිවනට වැඩකුත් නැහැ. නමුත් දැන් අර දිව්‍ය භාවයක් ලැබලා තියෙන්නේ. මිනිසියෙකුට වඩා බොහොම බල සම්පන්න භාවයක් තමන්ට තියෙනවා. දැන් මේ බල සම්පන්න භාවයෙන් දැන් මේ මොකද කරන්න හදන්නේ? කෙලෙසයක් එක්ක ගැටෙන්න හදන්නේ. ඇයි? තමන්ගේ හිත දැන් අර බාල භවින් යට කරලා තියෙන්නේ. අන්ධ භවින් යට කරලා තියෙන්නේ. අර වණී අන්ධ ඇතා වගේ තමයි. ඇතාට බලය තියෙන නිසා
ඇතා හිතනවා මට යන්න පුළුවන්. හැබැයි ඇතා දන්නේ ඇතා අන්දයි කියලා. ඒ වගේ පින්වතුනි දැන් මේ දෙවියත් අර හාමුදුරලා දෙනම අසමගි කරවන්න වෑයම් කරනවා. කොච්චර වෑයම් කරාද කියලා කියනවනම් පැය 24ම පින්වතුනි උන්වහන්සේලා දෙනම ළඟට වෙලා ඉන්නවා. ඕම් ඉන්නකොට දවසක් උන්වහන්සේලා දෙනම බුදුහාමුදුරන්ගේ ළඟට බණක් අහන්න යනවා. යනකොට අතරමඟ එක්තරා භික්ෂුන් වහන්සේ නමකට ශරීර කෘත්‍යයක් කරගන්න ඕන වෙලා උන්වහන්සේ එක නමක් මග තියලා පාරේ තියලා උන්වහන්සේ ගැතින් පාත්‍ර සිවුරු තබලා උන්වහන්සේ ළඟ තියෙන ගඟක් අසල තිබෙච්ච ලඳු කැලෑවකට වඩිනවා. දිව්‍ය පුත්‍රයා උන්වයේ අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන කැලේට ගිහිල්ලා ස්ත්‍රී රූපයක් මවාගෙන හිසකෙසත් කඩා දාගෙන හරියට අර ගැලවිච්ච වස්ත්‍රයක් ඇඳ ඇඳ එනෝ වගේ බාගිට වස්ත්‍ර ටිකක් ඇඳගෙන කැලෙන් එළියට ආව ටික වෙලාවකට පස්සේ පාරේට පහමුද්‍රෝක දැකලා අර කැලේට ගියපු හාමුදුරුව පිළිබඳ වැරදි සිතක් උපදව ගත්තා. මම මේ තරම් දුස්සීල පෞකාරයේද මෙච්චර කාලයක් ආශ්‍රය කරේ කියලා උන්වහන්සේට දොස් කියලා පාත්‍ර සිවුරු දීලා යන්න ගියා. අර හාමුදුරන්ට ගොඩක් දුකයි. මොකද උන්වහන්සේ එවතක්වත් මිඳගත් භික්ෂුවක් නෙවෙයි. දැන් බලන්න උන්වහන්සේලා දෙනම අසමගි කෙලෙව්වා. දැන් අර දිව්‍ය පුත්‍රයාට පිංගුතුනි මොකද්ද එකෙන් ලැබුණේ? ලැබපු දෙයක් නෑ. නමුත් තම මොකද වින්දේ? මේ දෙනම සමගි සම්පන්නයි, මට පුළුවන් අසමගි කරවන්න. බලන්න පිංගුතුනි වැඩකට ඇති වැඩක්ද මේ කලේ? ඔය වගේ පිංගුතුනි වැඩකට නැති විදියට අපි කෙලස් එක කොච්චර පිංගුතුනි යට වෙලා තියෙනවද? සමහර මිනිසුන්ගේ අඩුපාඩු හොයන්න, සමහර මිනිසුන්ගේ දොස් හොයන්න, සමහර මිනිසුන්ගේ වැරදි හොයන්න, ඒ වැරදි හොයලා අනිත් අයත් එක්ක විවේචනය කරන්න අපි කොච්චර කාලය කා දමනවද? අපි ගැන හොයනවට වඩා අනුන් ගැන හොයන්න අපි වෙහෙසෙනවා. පිංගුතුනි මේක තමයි අපිව සංසාරෙහි මෙච්චර කාලයක් අසරණ කරපු කිලිස් ධර්මිය. දැන් කෙලෙස් වලට යට වෙලා, කෙලෙස් වලට හිර වෙලා, කෙලෙස් එක ගැටෙන්න ගිහිල්ලා, කෙලෙස් වලට අභියෝග කරන්න ගිහිල්ලා අන්තිමට තමන්ම සංසාරයට පින් උතුන අභියෝගයක් බවට පත් වුණා. අවසානයේදී ඒ දිව්‍ය පුත්‍රයා ඊළඟ ජීවිතේ ඉඳලා පින් උතුණි අවීචිය වගේ නිර්යන් වල දුක් විඳලා අපේ භාග්‍යතුන් හන්සේගේ ශාසනේ දහාන කියන නමින් භික්ෂුවක් වෙලා අපේ ශාසනේ පැවිදි වෙලා උන්වහන්සේ පින්දපාතේ වඩිනවා. අන්න අකුසල කර්මයේ පළ දෙන පටන් ගත්තා. ඉතුරු වෙච්ච ප්‍රමාණිය කොහොමද පළ දෙන්නේ? උන්වහන්සේ පින්දපාතේ වඩිනකොට පින්දපාතේ බෙදන්නේන දායකයෝ දකින උන්වහන්සේගේ පස්සෙන් ස්ත්‍රියක් එනවා. එනකොට දායකයෝ දන් බෙදන්නේ මේ හැන්ද ඔබ වහන්සේට, මේ හැන්ද ඔබ වහන්සේගේ අඹුවට කියලා. පින්තුනි දීර්ඝ කාලයක් ඔය යවන අඹුව වින්දා. කුටියට උන්වහන්සේ යනකොට ස්ත්‍රියත් යනවා. උන්වහන්සේට පේන්නේ අනිත් හැම කෙනෙකුටම පේනවා. පස්සේ උන්වහන්සේ බොහෝ නිന്ദා පහස විඳලා බුදුරජාණන් වහන්සේගේ ළඟට මේ ප්‍රශ්නේ ගිහාම භාග්‍යතුන් වහන්සේ මේ ප්‍රශ්නේ කියලා දීලා සසරේ කරපු අකුසල කර්මයක් කියලා දීලා කමඨහනක් දීලා උන්වහන්සේ උනන්දු කරවලා රහත් බවට පත් වෙනෙන් පස්සේ තමයි අර අකුසල කර්මී නිමා වුනේ. බලන්නකෝ සසරේ ඒ තමන්ගේ අර බාල බව තමන්ව කොච්චර අසරණ භාවයට පත් කරාද, තමන් කොයිතරම් දුර්වලයෙක් බවට පත් කරාද, ඒකයි භාග්‍යතුනාංස දේශනා කරේ ධර්මයේ හරියට නොදැන ගත්තොතින් අපේ සිත ධර්මයෙන් පෝෂණය කරගත්තේ නැති වුණොත් මේ නොහික්මුණු හිත, හොඳ නරක නොහඳුනන මේ හිත පිංගොතුනි අපි දන්නේම නැතුව අපිව කෙලෙස් වලට ඇදගෙන යනවා. ඉතාම සීග්‍රයෙන් සමහරලාට කෙලෙස් අපේ තුල, අපේ හිත තුල ඉපදෙන්නේ සාධාරණ හේතු දැක දැක. සමහර වෙලාවට අපි ඒ කෙලෙස් සාධාරණීකරණය කරනවා. මොකද ඡන්දය, බය, ద్వේෂය, මෝහය කියන මේ සතර අගතියෙන් පිංගොතුනි අපි අගතියට පත් වෙලා ඉන්නේ. ඒ අගතියට පත් වෙලා ඉන්න නිසා අපි පිංගොතුනි හරිදී වැරදිදී හඳුනගන්න දන්නේ නැහැ. ඒ හරිදී වැරදිදී හඳුනගන්න දන්නේ නැති නිසා අපි පිංගොතුනි මේ කෙලෙස් වලට අපි දන්නේම නැතුව අපි අහුවෙලා ඒ කෙලෙස් එක ගැටෙනවා. ඒකයි මං කිව්වේ සමහර වෙලාවට අපි කෙලෙස් පිංගොතුනි හරි ඉක්මනට සාධාරණීකරණය කරනවා. ඒක කුසල් වඩන්න ගියාමත් එහිමයි,
අකුසල් කරන්න ගියාමත් එමය. අකුසල් කරන්න ගියාමත් අපි අකුසල් එක ගැටින සාධාරණ හේතු දෙක දෙක. කුසල් වඩන්න ගිහිල්ලා කුසලෙන් අපි හිත අයින් කරගන්නේ සාධාරණ හේතු දෙක දෙක. බණ ටිකක් අහන්න කිව්වම බොහෝ දෙනෙක් කියනවා වෙලාව නැහැ. භාග්‍යතුන් වහන්සේට වන්දනාවක් කරන්න කිව්වම බොහෝ දෙනෙක් කියනවා වෙලාව නැහැ. සමහරලාට මෙවැනි පින්කමක් තියෙන සම්බන්ධ වෙන්නේ කිව්වම බොහෝ දෙනෙක් කියන වෙලාව නැහැ. හැබැයි ඒවට ඉදිරිපත් කරන්නේ සාධාරණ හේතු. එතකොට ඒ කුසලයෙන් හිත අයින් කරන්න ඒ අකුසල් කරන්න සාධාරණ හේතු ඉපදින්නේ ඇයි? ධර්මයේ පින්ඔතුනේ නොදන්නා කම නිසා. හිත අකුසලයට ඉතා ඉක්මනට මැදගන්නේ ඇයි? ධර්මයේ නොදන්නා කම නිසා. එහෙනම් මේ දෙයට අපි කළ යුතු පළවෙනිම දේ තමයි හොඳින් ධර්මය ඉගෙන ගන්න එක. සකසල ධර්මය පුරුදු පුහුණු කරගන්න එක. එහෙම ධර්මය පුරුදු පුහුණු කරගත්තොත් පිංගතුනි අපට කෙලෙස් හඳුනාගෙන එකින් එක මේ හිතේ තියෙන කෙලෙස් හරියට අර රන් වලල්ල මුදුවක් කරනා වගේ ආතාපි වීරිය වඩලා පිංගතුනි මේ කෙලෙස් හිත අපට ප්‍රහාණය කරන්නට පුළුවන්. ඉතින් ඒ නිසා අපේ පිංගත් හැම දිනාටම ඒ ආතාපි වීරිය වඩලා කෙලවරක් පණවන්නට බැරි ආපු මේ සංසාර ගමනේ පුරුදු කරගත්තු මේ කෙලෙස් හිත ධර්මය අහලා ඒ ධර්මය මතක තබාගෙන ඒ ධර්මය මිනිහි කරලා ඒ ධර්මය අර්ථ පරීක්ෂා කරලා තමන්ගේ තියෙන වැරදි දෘෂ්ටීන් බාල අදහස් අන්ධ වූ භාවයන් නැති වෙන මට්ටමටම ධර්මය දියුණු කරගන්න ප්‍රඥාය සුපදව ගන්න මට්ටමටම ධර්මයේ දියුණු කරගන්නට හැකියාව ලැබේවා. ඒ සඳහා මේ සද්ධර්ම දේශනාව උපකාර වේවා කියන ප්‍රාර්ථනාවෙන් අපි දේශනාව නිමාවටපත් කරනවා. හොඳයි, එහෙමනම් අද දවසේදී මේ උතුම් වූ සද්ධර්ම දේශනාව මේ විදියට මුළු මහත් ලෝකයාටම මහත් අනුකම්පාවෙන් දේශනා කරන්නට ධර්ම දේශනාවේ දායකත්වයේගෙන කටයුතු කරන්නට යෙදෙන පිංඔතුන්ට අපි පුණ්‍යානුමෝදනා කරනවා. මාතලේ වරකාමුර පෝසිලෙන් පෙදෙසේ අංක 27 නිවසේ පදිංචි සුදර්ශන ලක්මාන් සමරජීව, සුදර්ශන ලක්මාල් සමරවිජය, කාංචනා දිසානායක, තෙහස් දෙවුනිත් සමරවිජය පුතණුවන් කියන මෙන්න මේ පින්වත් පිරිසයි අද මේ දේශනාවේ දායකත්වයේ දරන්නේ. බලාපොරොත්තු වෙනවා ජුනි මාස 24 වන දිනට තමන්නමි මියපරලෝගියොස් වසර 14කට පෙර මිය ගිය ඩීජී සමරවිජය ආදරණීය පියාණන්ට පින්පෙත් අනුමෝදන් කරන්නටත්, එවැගේම තම පවුල්වල නමි මියපරලෝගියපු සසරේ පින් බලාපොරොත්තු වන සියලු මියගේ ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වේවා. ඒ හැම දිනාගේම සසර ගමන සුවපත් වේවා. ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ පින උපකාර වේවා කියලා අපි මේ වෙලාවේ ප්‍රාර්ථනා කරමින් පින් අනුමෝදන් කරනවා. ඒ වගේම තමන්නතුළුත් සුජීවත්ව සිටින පීජී චන්ද්‍රලතා, ජේඩී සෝමලතා කියන මෑණිවරුන් දෙපළටත්, ඩීඑම් පියදාස පියාණන්ටත්, ඒ වගේම තමන්ගේ සහෝදර සහෝදරියන්ටත්, ඔවුන්ගේ පවුල්වල ආදරණීය දුව දරුවන්ටත් මේ කුසල බලයෙන් නිදුක් නිරෝගී සුවපත් භාවයේ ලැබේවා. තම තමන්ගේ සියලු ඥාතීති මිත්‍රාදීන් හැම දිනාටමත් මේ ධර්ම දානමි අති උදාර කුසල ක්‍රියාවන් අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ හැම දිනාටම මේ සියලු පින් අනුමෝදන් වේවා. ඒ හැම දිනාම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. උතුම් වූ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය අවබෝධ කරගෙන මේ ජීවිතයේ හැකිතාක්ම කුසල් දහම් වඩන්නටත්, මේ ජීවිතය තුළ හැකිතාක්ම පාරමී ධර්මයන් පුරන්නටත්, කුසල් සිත් උපදවාගෙනම මේ බුදු සසුන තුළ ප්‍රයෝජනෙ ලබා සසරට උපකාර කරගන්නටත්, ඒ පින්වත් හැම දිනාටම මේ පුණ්‍ය ධර්මියෝ හේතු වාසනා වේවා කියලා අපි මේ වෙලාවේ සෙත් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ගරු දේශකයන්න් වහන්සේටත් නිදුක් නිරෝගී චිර ජීවනයත්, චිරාත් කාලයක් ධර්ම ප්‍රචාරයේ කටයුතු වලට නියලීමටත්, ධර්මාබෝධය ලැබ සුවසේ නිවන් මගට ප්‍රවිෂ්ඨ වීමටත් සෙත් ප්‍රාර්ථනා කරන්න ටේපින් උතුම් බලාපොරොත්තු වෙනවා. ඒ
එවැගේම net fm නාලිකාවේ සියලු කාර්ය මණ්ඩලයටත් නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා කියලා සෙත් ප්‍රාර්ථනා කරනවා. එවැගේම සියලු සත්වයෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගනිත්වා කියලා පින් අනුමෝදන් කරනවා. එමනම් ඒ හැම දිනාටමත් මේ සියලු කුසල් අනුමෝදන් වේවා. දායකත්වයේ දරණ සුදර්ශන මහත්මා කාංචනා මහත්මිය තිහස් පුතුණුවන් කියන මේ පින්වත් හැම දිනාටම නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. ඒ දරුවන්ගේ අනාගත ජීවිත යහපත් වේවා සුවපත් වේවා සැපවත් වේවා. අනාගත ගමනේ ඒ දරුවන්ගේ යම් බලාපොරොත්තු තිබෙනවා නම් ඒ සියලු බලාපොරොත්තු අපේක්ෂාවන් සියල්ලක්ම මුදුන්පත් වේවා. කිසිම බාධාවකින් තොරව අනාගතයට පියමං කරන්නට කිසිම බාධාවකින් තොරව තමන්ගේ බලාපොරොත්තු අපේක්ෂාවන් මුදුන්පත් කරගන්නට කිසිම බාධාවකින් තොරව තමන්ගේ ඉලක්කයන් සපුරා ගන්නට මේ කුසල ධර්මියෝ හේතු වාසනා වේවා. එවගේ මේ දෙපළට තම තමන් කරගෙන යන ලබන සියලු කටයුතු සාර්ථක වේවා. ජීවිතයේ තියෙන සියලු යහපත් බලාපොරොත්තු පෙතුමන් සියල්ලක්ම සොර ප්‍රකාරෙම සාර්ථකමත් වේවා. බොහෝ කුසල් දහම් වඩාගෙන නිවර්දිව අර්ථ සම්පන්න ධර්මානුදම ප්‍රතිපදාවකින් පෝෂණය වෙච්ච ජීවිතයක් ළඟා කරගෙන තමන්ගේ ජීවිත ශක්තිමත් කරගන්නට මේ කුසල පක්ෂය හේතු වාසනා වේවා කියලා අපි සෙත් ප්‍රාර්ථනා කරනවා. අවසානයේ ඔවුන්ටත් ඔබ අප හැම දිනාටමත් කෙටිම කාලයකින් පහසුම ආකාරයෙන් සුඛ සහගත ප්‍රතිපදාවෙන් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මීය අවබෝධ කරගන්නට මේ පින උතුම් පාරමී ධර්මයක්ම වේවායි සාදු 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 කියා අපි ප්‍රාර්ථනා කරගමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ සාසනං චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ දේශනං චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ ශාවකං.